Congratulations, Shani. thank you. අද සතුටුයි නේ. සතුටුයි. එකක් මට සතුටුයි. ඔයාගේ හැම විශේෂ අවස්ථාවක් තමයි මම ඔයත් එක්ක හිටියා. ඒ ගැන මට මතක් හිටි ගොඩක් සතුටුයි. ඔව් මගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය මගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය ඉඳන්ම මට හිටපු කෙනා ඔය ඇත්ත කතාව. ඉතින් මට ඕන නම් මගේ හොඳම දවසේදීත් මගේ එන්ගේජ්මන්ට් එක හැබැයි මගේ වෙඩින් එකේදී තමයි මට අක්කා වැදගත්ම. ඉතින් මට සතුටුයි මගේ පොඩි දෙයකදී වුණත් අක්කා මං වෙනුවෙන් ආපු එකට. දසවසක විශ්වාසයෙන් සියවසක් පෙරට Good Life Super Center ආදරයෙන් ඉදිරියට. දැන් ඔයා ගැන අපි හැමදේම දන්නවනේ. පොඩ්ඩක් කියන්නකෝ ඔයාගේ දැන්. පෙම්වතා දැන් ආදරණීය සැමියා. අපි දැක්කේ මේ එකපාරටම දැක්කා. එකපාරටම ආ කිව්වා එන්ගේජ්මන්ට් එක කියලා. මොකද මේ එකපාරටම හිතුවේ එන්ගේජ් වෙන්න කොහේ හරි යන්නද නැත්තම් මොකද රහස? නැහැ ඇත්තට මම කලින් පින්තූරයක් දාලා තිබුණා. පින්තූරය කියන්නේ අපි දැන් මගේ උපන්දිනේට මෙයයි මමයි පින්තූරයක් දැම්මා. මෙයා කවුද කියන්නකෝ ඉතින්? මෙයාගේ නම කිෂාන් ශාලිත දිසානායක බෝගොඩ. ඔයා හංගගෙන හිටියේ මෙච්චර කල්ලයි? හංගගෙන ලංකාවේ හිටියේ නැද්ද? නෑ ඉන්ස්ටාග්‍රෑම් එකේ දාලා තිබුණා. ඒ අධ්‍යාපන කටයුතු වලට විදේශගත වෙලා ඉන්නවා. FB එකේ මට දාන්න උනේ නැහැ. හැබැයි ඉන්ස්ටාග්‍රෑම් එකෙන් දැන් මම ගොඩාක් අය සුබපත ලැබුවා. ඉතින් අපි දෙන්න දැන් කාලයක් තිස්සේ ආශ්‍රය කරනවා. අයිඩියට ගොඩාක් විස්තර හිම නොදුන්නට කාලයක් තිස්සේ අපි දෙන්න ආදරය කරනවා. ඉතින් අපි දෙන්නම කතා වෙලා හිතුවා මගේ අධ්‍යාපන කටයුතු ඉවරුණා ගිය මාසේ. ඒ කියන්නේ කැම්පස් එක ඉවරක් නිසා කාලේ හරි කියලා දෙමව්පියොත් හිතුවා. ඉතින් අපි දැන් හිතුවා එන්ගේජ්මන්ට් එක දාන්න. ඊට පස්සේ ලොකු වෙඩින් එකක් ගන්නවද ශානි? ලොකු වෙඩින් එකක් කියන්නේ එහෙම නෙමෙයි පවුලේ හිතවත් අයට මගේ යාළුවන්ට ඒ හැමෝමත් එක්ක සතුට බෙදා ගන්න පුළුවන් විදිහේ වෙඩින් එකක් තමයි මම ගන්නෙ. හැමදාම වගේ අදත් හරියම ලස්සනයි ශානි. අනේ thank you අක්කේ. පොඩක් මම හස්බන්ඩ් එක්ක කතා කරන්න. කතා කරා. එයා බයයිනේ. එයා ටිකක් නර්වස් අර එයාගේ ෆස්ට් ටයිම් එයා මෙහෙම ඉන්ටර්විව් එකකට එන සහ මම ෆස්ට් ටයිම් එයාව මීඩියා එකට මෙහෙම ඉන්ටර්විව් එකකින් පෙන්නන. ඉතින් එයා මගෙන් අහන මොනවද අහන්නේ මොනවද කියන්නේ. එයා අහනවා මගෙන් තේරෙන්නේ නැති නිසා. මට ආයෙ කියන්නකෝ හස්බන්ඩ්ගේ නම. ගිෂාන් ශාලිත දිසානායක බෝගොඩ. හරි. ගිෂාන් මට කියන්නකෝ හේෂානි ගැන මොකද හිතෙන්නේ? හේෂානි ගැන නම් මම හැමදේම දන්නවා. හේෂානි කියන්නේ හරි උත්සාහවන්ත, හරි දක්ෂ මට කියන්න වචන නෑ ඇත්තටම. ඒ තරම් හොඳ කෙනෙක්. ඇත්තටම එදියා හරිම හොඳයි. මගේ ස්ටඩීස් වලට ගොඩක් හෙල්ප් කරනවා. මම විදේශගත වෙලා හිටියේ කැම්ප් මේ ස්ටඩීස් නිසා. ඉතින් ඒ වුණාට එයා හැම වෙලේම හරි සපෝටිව් ඒ පැත්තෙන්. එයාගේ කැරියර් එක එයා හොඳට කරගෙන යනවා. ඉතින් මාත් ඒකට සපෝට් එක දෙනවා පුළුවන් විදිහට. ඔයා මොකද හිතන්නේ දැන් හේෂානි දක්ෂ රංගන ශිල්පිනියක්. එතකොට එයා ලංකාවේ ගොඩක් ජනප්‍රිය කෙනෙක්. මේ වගේ කෙනෙක් විවාහ කරගද්දී ඔයාට හිතුන්නේ නැද්ද මෙයා ගොඩක් බිසි වෙයි එතකොට අපිට එළියට යන්නත් වෙලාවක් නැති වෙයි අඩුම තරම කතා කරන්නත් වෙලාවක් නැති වෙයි ඒ තරමට බිසි වෙයි ඒ වගේ දේවල් හිතුන්නේ නැද්ද නෑ ඇත්තටම ඉස්සෙල්ලා හිතුණා බට් එයා හැම එකටම ප්‍රයොරිටි එක දෙනවා ඕන වෙලාවට. ඉතින් මගේ කරියර් එකත් බිසි එයාත් බිසි. ඉතින් බට් අපි හැම වෙලේම ලයික් අපේ අවශ්‍ය දේවල් වලට කාලය වෙන් කරනවා. ඉතින් බැලන්ස් එක හැමදේම කරගෙන යන්න බලනවා. ඒ බය වෙලා ඉන්නේ නේ. එයා පොඩ්ඩක් හිත උත්තර දෙන්න. ඒ කියන්නේ එයාට තාම හුරු නැහැනේ. මගේ ඊගා ප්‍රශ්නේ ඇත්තටම මට හිතුණ දෙයක් නේ. හේෂානි මට මුලින්ම කතා කරලා කියද්දි අක්කි මගේ එන්ගේජ්මන්ට් එක කියලා මට හිතුණා හේෂානිව දැන් රටකටවත් අරගෙන යන්නද මේ හදන්නේ කියලා. එහෙම ප්ලෑන් එකක් තියෙනවද? අනේ නැහැ. එහෙම කිසිම අදහසක් අපි නැහැ. මොකද අපේ දෙමව්පියෝ ඉන්නේ මෙහෙ. මගේ සහෝදරයෝ විදේශගත වෙලා ඉන්නේ. ඒ වුණාට මගේ උසස් අධ්‍යාපනය මම ලංකාවේ කරන්න තමයි කැමති. මොකද මට ගැළපෙන විදිය තියෙන ලංකාව ඇතුලේ සහ දැනට රංගනයෙන් දායක වෙන එන්න ටෙලිකාස්ට් වෙන්න තියෙනවා. තව එකක් ඉදිරි මාසයේදී ටෙලිකාස්ට් වෙන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඒ වැඩත් කරගෙන මෙයාටත් සපෝට් එක දීගෙන අපි දෙන සතුටින් ඉන්න තමයි ඉතින් උත්සාහ කරන්නේ. දැන් ලංකාවේ ජනප්‍රිය අංක 1 නාලිකාවේ අවුරුදු කුමාරි වෙනවා හේෂානි. එතකොට මෙච්චර සුරූපීනියක් කසාදු බඳින්න ලැබෙන එක කොච්චර වාසනාවක්ද කියලා හිතුණාද? නෑ ඇත්තටම මම හරි ලකියෝ ඒ පැත්තෙන්. ඉතින් එයා ඒ වුණාට ඒ පැත්ත මුකුත් කවදාකවත් ලොකුවට පෙන්වන්නේ නෑ. ඉතින් එයා මං ආදර කරේ හේෂානි මම දන්නේ හේෂානිට. ඉතින්
එයා එහෙම වුණා කියලා යාගේ කරේක මං කිව්ව ඉස්සලා කිව්වා වගේ like යාගේ කරේක යාගේ දේ යා කරන්න ඉඩ දීලා තියෙනවා but එයා ගෙදර මාත් එක්ක ඉන්න like මාත් එක්ක ඉන්නකොට එයා හෙෂානි විදියට ඉන්නේ හොල් විස්තර පොඩ්ඩක් කියන්න මට. මගේ අම්මයි තාත්තයි මල්ලි ඉන්නේ මල්ලි මයි දෙන්නම ඇමරිකාවේ ස්ටඩීස් කරන්නේ හෙෂානේ එතකොට දැන් ඉස්සරහට හස්බන්ඩ් එක පාට හිතුනොත් එහෙම දැන් ළඟින් ඉද්දි හිතනානේ මේ නෑ දැන් ගොඩක් කල අවුරුදු ගාණක් රඟපෑව හෙෂානේ දැන් ඇති ඔයා දැන් ගොඩක් ජනප්‍රියයි ඔයා කරා ඇති දැන් නවත්තන්න මේ රංගනෙන් ඈත් වෙන්න කියලා කිව්වොත් ඔයාට හිතන්න පුළුවන් දැන් කියන එකක් නෑ කියලා සමහරටම වෙන්නත් පුළුවන් නේද? ඔව් මට දැන් මුලදී ඇත්තට මට මුලදී හිතුණා එහෙම කියයිද මෙහෙම හැබැයි එයා මාව තේරුම් අරගෙන තමයි මාත් එක්ක යන්නේ මොකද මම එයාට හැම වෙලාවෙම කිව්වේ මම රංගන ශිල්පිනියක් හෝ මම කවුරු හෝ කෙනෙක් වීම තිරයක් ඉස්සරහා විතරයි. නමුත් එතනින් එළියට ආවට පස්සේ තිරයෙන් පස්සේ එතන අපේ සෙට් වෙලා අයත් දන්නවා මම හරිම පිස්සු ළමයි කියලා. මම සාමාන්‍යයෙන් එයාගේ භාර්යාව අපිට දරුවෝ ඉන්න කාලෙක මම ඒගොල්ලන්ගේ අම්මා. ඉතින් ඒ ඇරෙන්න ඒකම ඔළුවේ තියාගෙන ඉතින් එයා ඒක තේරුම් අරන් ඉන්නවා. නමුත් මම කවදාවත්ම හිතන්නේ එයා මට මෙතනින් ඉවත් වෙන්න කියයි කියලා. මොකද දැන් පෙරේදත් මම ගොඩක් රැ වෙනකම් මම ෂූටින් මෙයා මාත් එක්ක මාත් එක්කමයි ඉතින් රෑ පාන්දර 1 වගේ වෙනකම් එයා කියන්නේ ඔයා මහන්සි වෙනවා ගොඩක්. එයා ඒවට මොන හරි අසනීපයක් වුණොත් ඒවට බෙහෙතක් ගන්න කියනවා මිසක ඒ කියන්නේ සැලකිලිමත් වෙන්න කියනවා මිසක කවදාවත් කියන්නේ නැහැ. මට කියන්නේ හැම වෙලාවෙම අනේ මට ආසයි ඔයත් සම්මානයක් ගන්නවා බලන්න. ලස්සන ටෙලිග්‍රෑම් එකක ඉන්නවා බලන්න. එයාගේ ආසාව තියෙන එක. ඉතින් මම හිතන්නේ කවදාවත් එයා හිම කැරියර් එක පැත්තෙන් මොකද කියයි කියලා. සහ අක්කි මම රංගන ශිල්පිනියක් කියන කැටගරි එකම ඉන්නව නෙමෙයි. ඒක මට ලැබුණ හම්බයක් මම හැමදාම කියනවා. ඉතින් ඒ ලැබෙන දෙයට හොඳ දෙයක් දෙනවා මිසක මගේ කැරියර් එක මේක මම රංගන ශිල්පිනියක් කියන තැන මම නැහැ. උපාධිය අවසන් කරලා තියෙන නිසා මම ආසයි රස්සාවක් කරන්න පොඩි ළමයින්ට ගන්නන්න. ඉතින් ඒවත් එක්ක ඉන්න තමයි වැඩි කැමැත්තක් තියෙන්නේ. හෙෂානේ දැන් අම්මා හැමදාම පිටිපස්සෙන් හිටියනේ කොහෙ ගියත් අම්මා ආවා. අම්මට මම හිතන්නේ කවදාවත් අම්මා නැතුව ගමනක් ගියේ නැහැ. අඩුම තරම ෂූට් එකකටත් ඇවිල්ලා නැහැ. දැන් අදින් පස්සේ එන්නේ අම්මද හස්බන්ඩ්ද? නැහැ මෙයා ඇත්තටම මෙයා එන්න කැමති නෑ එහෙම අර මාත් එක්ක එනවා ඇවිල්ලා මට දුකයි අර මට පැය ගාණක් ඉන්න එක මට පුරුදුයි. නමුත් මෙයාට පුරුදු නෑනේ. දාඩිය පෙරාගෙන ඒසික නැත්තම් එහෙම ඉන්නකොට දුක හිතෙනවා, නිින්ද යනවා. ඉතින් අම්මට ඒව පුරුදුයි. ඉතින් මෙයා කියන්නේ හැම වෙලාවෙම අම්මත් එක්ක යන්න. එයාට එන්න හිතුනොත් එයාත් එනවා අම්මවත් එක්කගෙන යයි. ඉතින් මම එහෙම බලාපොරොත්තුෙන් ඉන්නවා. දෙන්නම මං හිතන්නේ සහයෝගය ලබා දෙයි. එයාගේ අම්මත් ඒ විදිහමයි මට ආදරේ. මගේ දේවල් වලට හරියට සපෝට් කරන සහ එයා ඒවට හරි ආසයි. මං හිතනවා ඉතින් හැමෝගෙම සහයෝගයත් එක්ක කරගන්න ලැබෙයි කියලා. හෙෂානේ දැන් අද වගේ විශේෂ දවසේ ඔයා ඉන්දියන් විදිහට තමයි ඇඳලා ඉන්නේ. මේ ඇයි මේ වගේ විලාසිතාවක් තෝරගත්තේ? නෑ මම මේ ඇත්තට මේ වෙලාවේ මතක් කරගන්න ඕනේ හැමෝම දන්නවා මම මේකප් කරන්නේ උදාර මල්ෂාන්. මට ඉතින් මල්ලි වෙන්නේ ඒ කවුරුත් දන්නේ නැතුණාට මට නෑදෑයෙක් එයා කියන්නේ මගේ අම්මගේ පැත්තෙන් මට ඥාති වෙන කෙනෙක්. ඉතින් මම මේක කිව්ව ගමන් මට අයිඩියා එකක් තියෙනවා කිව්ව ගමන් එයා තමයි හැමදේම ලෑස්ති කරේ. සාරි එකක් ඔය අඳින්න හෙෂ් අපි මේ විදිහට කරමු හෙෂ් අපි මේ විදිහට කරමු මෙයාගෙන් අපි සාරි එක කරමු. ඉතින් නයෝම අක්කයි උදාරයි සෑහෙන මට සපෝට් කරා අපි මේ විදිහ ඇඳුමක් කරමු මේ විදිහට කරමු. මං එතන හැම වෙලාවකම කිව්වේ මට ඕනේ සිම්පල්. හැබැයි ට්‍රැඩිෂනල් තියෙන්න ඕනේ. ඒකේ පොඩ්ඩක් හරි කොහොම හරි ලුක් එක මේ විදිහට ආවා. මං කිව්වේ මට white and gold තමයි තීම් එක. මොකද මම ටිකක් උස මහත කෙනෙක් ඒ හින්දා මං හිතනවා අර ෆැන්සි විදිහට පොඩි අර ගෑනු ළමයින්ට ගැලපෙන විදිහ මට ගැලපෙන්නේ නැහැ. මට ගැලපෙන්නේ සාරියක්, ඔසරියක් ඒ වගේ දේවල්. ගවුමක් අඳින්න ආසයි. හැබැයි මං හිතනවා මට මේ විදිහට අඳින එක ගැලපෙනවා ඇති කියලා. ගැලපෙනවා හරිම ලස්සනයි. හෙෂානේ දැන් අද එන්ගේජ්මන්ට් එකට ඔයා ගොඩාක් ඔයාගේ හිතවතියන්ට ආරාධනා කළා නෑ. මම හිතන්නේ විශේෂයෙන්ම ඔයාට ඉන්ඩස්ට්‍රි එකේ ගොඩාක් යාළුවෝ හෙලියෝ ඉන්නවා. හැබැයි ඒ කාටවත් කියලා නෑ. තරහ වෙන එකක් නැද්ද? අනේ නෑ අක්කි. මොකද අපි මේක ගත්තේ එන්ගේජ්මන්ට් එකේම ලොකුවට ගන්න හිතපු දෙයක් නෙමෙයි. එහෙම එලි ප්‍රසිද්ධ කරනවා. එහෙම හිතුවේ නෑ. මට අවශ්‍ය වුණේ හිතේ තිබුණ විදියට අපි දෙන්න ආස විදියට විවාහය ගන්නකම් මේක මේ විදිහට කරන්න. මොකද අපි මෙච්චර කලුත් ඒක හෝල්ඩ් කරන් හිටියේ මගේ ස්ටඩීස් තිබුණා, මෙයාගේ ස්ටඩීස් තියෙනවා. ඉතින් ඒ හින්දා ඉතින් ඒ දේවල් අවසන් හින්දා තමයි ගන්න හිතුවේ. ශේෂ්ත්‍රයත් එක්ක මගේ කියන්නේ මම ශේෂ්ත්‍රේ ගොඩාක් වැඩ කරපු කෙනෙක් නෙමෙයිනේ. වැඩ කරපු පිරිසත් එක්ක ආදරෙන් මගේ ආදරේ බෙදා ගන්න විවාහය දවසට අපි දෙන්නගේ විවාහ මංගලෝත්සවය දවසට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එතකන් තමයි මේ 50ක්
40ක් 50ක් වගේ ඊටාම පොඩි පිරිසක් එක්ක තමයි මෙයාගේ නෑදෑයෝ මගේ නෑදෑයෝ එක්ක තමයි මේක සංවිධානය කරගත්තේ. දැන් හේෂානි කියන්නේ ගොඩාක් මේ විලාසිතා කරන කෙනෙක්. සාමාන්‍යයෙන් අපි දකිනවා ඉන්ස්ටාග්‍රෑම් එකේ වුණත් එනේන විලාසිතාව එයා කරන හැබැයි යාට ගැළපෙන විදිහට. එහෙම තහංචි දාන්නේ නැද්ද? එයාට ගැළපෙන විලාසිතාව තෝරගන්න එයාට අවස්ථාව ලබා දීලා තියෙනවද? එයාට එහෙම මම මුකුත් එහෙම තාංචයක් දාලා නැහැ. ඉතින් මම දැන් අපි දැන් 2022 ඒ කියන්නේ අනිත් එක මම This is පිටරට 23. 2023 sorry. දැන් මම පිටරට මං හැදුනේ. ඉතින් ඒ වුණාට එහෙම ඉතින් දැකලා like මම එච්චර like අර ට්‍රැඩිෂනල් විදිහට එයාට මුකුත් එහෙම කියලා නෑ. එයාට ටෝටල් ෆ්‍රීඩම් එක තියෙන ඕන දෙයක් කරන්න. අනිත් එක එයා දන්නවා ඉතින් එයාගේ ලිමිට්ස් වල ඉඳගෙන එයාගේ චරිතයට හානියක් නොවන විදිහට ඉන්න එයා හරියට දන්නවා. ඉතින් ඒක නිසා ඒ ගැන එච්චර බයක් නෑ. හේෂානි කතා කරන්නේ නැහැ කොහොමද ලස්සනට කතා කරනවා. දැන් අර පොඩ්ඩක් ඒක දැන් සෙට් එකට ගියාම තක්කේ දැන් පළවෙනි දවසේ එක්කන් ගියාම හරි නර්වස් මේ හරි නේ පුටුවත් එපා ඊ කමක් නැහැ. පස්සේ සෙට් එකත් එක්කම හරි හොඳට ටැලි වෙලා ඉන්නවා. ඉතින් ඒ වගේ තමයි චුට්ටක් කතා කරන් යද්දී යට තේරෙනවා. අනිත් එක හේෂානි මම දැක්ක ගමන් කිව්ව එකක් තමයි මට වලදන එක වගේ ටිකක්. මට එහෙම කිව්ව පළවෙනි කෙනා ඔයා. ඉතින් මට සතුටුයි. මං වගේ කෙනෙක් මට ලැබුණා නම්. හේෂානි කොහොමද දැන් අද අම්මා ගොඩාක් මහන්සි වුණා නේ හැමදාම අම්මා පිටිපස්සෙන් ඉන්නවා වගේ අදත් මහන්සි වුණා. අම්මලාගෙන් කොහොමද දැන් මේ සම්බන්ධ දැනගත්තට පස්සේ ඒගොල්ලන්ගේ ප්‍රතිචාර කොහොමද ලැබුණේ? අපි දෙන්න මුලින්ම අපි දෙන්න අතරේ තමයි සම්බන්ධකම තියාගෙන හිටියේ. ඉතින් කාලයක් ගිහිල්ලා අම්මලට කිව්වා ඒක ආදර යෝජනා මෙයාගේ ආදර යෝජනාවක් ඒක. කියන්නේ ප්‍රොපෝසල් එක ආදර යෝජනාවක් තමයි වුනේ. ඉතින් මට මුලින්ම ඕනුණා හොඳ ගන්න කොයි වගේද මොන විදියද මගේ විදියත් එක්ක ගැලපෙනවද මතකයි මම කලින් මට ඉන්ටර්විව්ස් වලදීත් මම කියා තියෙනවා මම මගේ ජීවිතේම හෙව්වේ හැමදාම මට මං විදියට ඉන්න පුළුවන් කෙනෙක්. මම මෙයා ඉස්සරහ වෙනම කෙනෙක් මේන්ටේන් වෙන්න ආස විදිය කෙනෙක් නෙවෙයි. මෙයා සාමනෙන් කන බොන තැන් යන එන තැන් ඒ හැම තැනකට මමත් යන වෙනවා කන බොන අපි දෙන්නගේ වයිබ් එක ගොඩාක් දුරට එකයි. ඉතින් මම කිව්වොත් එහෙම මට කොත්තුවක් කන්න ඕනේ කියලා එයා ඒකටත් ඕකේ. එහෙම නැත්නම් අපි හොටෙල් එකකට ගිහින් කන්න ඕනේ කියලා අපි දෙන්න ඒකටත් ඕකේ. අපි දෙන්න හරි බැලන්ස් එකේ ඒක කරන් යනවා. ඉතින් මට අවශ්‍ය උනේ එච්චරයි. මට මං විදියට ජීවත් වෙන්න පුළුවන් නම් අමුතු කෙනෙක් මේන්ටේන් කරන්න ඕනේ නැත්නම් මං හැමදාම මෙහෙම ආදරයක්. ඉතින් ඊශාන් එහෙම කෙනෙක් මම ඒක විශ්වාස කරනවා. ඉතින් අපේ දෙමව්පියෝ මුලින්ම කිව්වම පොඩ්ඩක් හොයන්න බලන්න පටන් ගත්ත ගොඩක් ඒ ගැන කන්සර්න් දෙපාර්ශ්වයේම මොකද මම රංගන ශිල්පිනියක් මේ පැත්තේ සෑහෙන ඒ ගැන මේ වෙන ගත්තා අපේ පැත්තෙන් මෙයා ගැන හොයන්න පටන් ගත්තා. ඉතින් ජීවිතේ හැල හැපි මොන තැනක තියෙනවා. නමුත් ආදරණීය විදියට හැමදේම ගලාගෙන යනවා. ඉතින් අවසානයේ එයි මමයි ආදරෙන් ගත්ත තීරණයට හැම කෙනාම අපිට ආශිර්වාද කරා. ඉතින් ඒ ගැන ගොඩාක් සතුටුයි. මට ගොඩක් සන්තෝෂයි. මම ආයෙත් සුබ පතනවා දෙන්නටම. ආගේ දෙන්නගෙම ඉදිරි අනාගතයේ බලාපොරොත්තු ඒ විදිහටම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා හේෂානි. වෙඩින් එක ඉක්පින් ගන්නවද? වෙඩින් එකක් දැම්ම කියන්නේ තව අවුරුද්දක් විතර ගිහිල්ලා තමයි අපි හිතන් ඉන්නේ. මොකද ටික කාලයක් තියලා ගන්න එක හොඳයි කියලා තුන මේ ගමම ගන්නතු. මොකද මගේ අක්කා අය දෙන්න මේගොල්ලන් විදේශගත වෙන්නේ සහ අක්කට මේ ටිකේ එක්සෑම්ස් වැඩි. එයා මට ඉතින් මගේ දෙවෙනි අම්මනේ. ඉතින් එයා හරිම වැදගත්. මම මේ වෙලාවේ බොහොම ආදරේ මතක් කරනවා. සහ ගිෂි තාත්තටත් එන්න ලැබුණේ නැහැ මේ වෙලාවේදී. ඉතින් අපි හැම කෙනෙක්ම එකතු කරගෙන කාලේ අරගෙන තමයි බලාපොරොත්තු වෙන්නේ අපේ විවාහයට යන්න. ඉතින් අනිවාර්යෙන් මේ දවසේදී ඔයා එතන ඉන්න ඕනමයි මට. අනිවාර්යයෙන්. අද දවස ගැන මොකද හිතන්නේ? දවස් සතුටුයි. ගොඩාක් සතුටුයි. මම මහන්සි වුණා කියන්නේ අපි දෙන්නගේ මහන්සියක්. මෙතන තියෙනවා අපි දෙන්න ගොඩාක් මේ දේ වෙනුවෙන් කැපුණා සහ අපි අම්මලා සෑහෙන දේ වෙනුවෙන් කැපුණා. තාත්තට තේරෙනවා අඩුයිනේ. ඉතින් විශේෂයෙන් අක්කේ මට මතක් කරන්න ඕනේ මිහිරි අක්කා, දනුකා අයියා, උදාර, නයෝම අක්කා, ඉෂාරා අයියා මෙයාගේ යා කරේ. ඉතින් අපේ ඇඳුම් ගෲම්ස් ආර්ට් සඳුන් අයියා ගොඩාක් මහන්සි වුණා. මිහිරි අක්කායි, දනුකා අයියා අපේ මේක නංගි අපි මේ විදිහට අපිට කිසි දෙයක් තේරෙන්නේ නැහනේ. විශේෂයෙන් මෙයාට නම් මුකුත්ම තේරෙන්නේ නැහැ. මේ ඉතින් මතක් කරන්න ඕනේ හැමදේම A to Z අපි මෙහෙම කරමු කියලා. මගේ හැමදේම ලස්සන කරන්න උදව් කරේ යාලා. ඉතින් walk to glow අනිත් විශේෂයෙන්ම අපේ ලස්සනට අපිට සපත්තු හදලා දුන්නා, සෙරප්පු හදලා දුන්නා. ඉතින් මේ හැම කෙනාටම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. මේ හැම කෙනෙක්ටම රස ආදරේ බෙදලා දුන්නේ දෙවමි කේක්ස්, ෆෙයාරි කේක්. එතකොට ශිරානියක් අපිට ලස්සන කේක් එකක් හදලා එව්වා.
හැම කෙනෙක්ටම මේක ස්තුති කරන්න අවස්ථාවක් කරගන්නවා. Thank you Paradise Inn, thank you Walk to Glow, thank you Dark Room, thank you Grooms Art. ඔයාලා හැම කෙනෙක්ම නිසා අපි දැනට අපේ දවස ලස්සන කරගන්න ලැබුණ එක. Thank you. හොඳයි හෙෂානේ ඔයාට සත් ටීවී වෙතින් තියෙනවා පුංචි gift voucher එකක්. අනේ මට ඉතින් මට වෙතින් මට හම්බුණු හොඳම gift voucher එක ඔයා ආපු එක තමයි මට ඊට වඩා gift voucher එකක්. කලවතු ගොඩ good life ඒ වගේම ගම්පහ CNA City වෙතින් පොඩි voucher එකක් Thank you. තියෙනවා. අනේ දෙන්නම thank එන්න ඕනේ. you. Thank you very much. Thank you. එහෙනම් මම ප්‍රාර්ථනා කරනවා හැමදාම සතුටින් ඉන්න කියලා දෙන්නටම. සන්තෝෂයෙන් ඉන්න එහෙනම්. සුපර් සෙන්ටර් ආදරයෙන් ඉදිරියට